හයි යාළුවනේ, මේ ඉතින් අපේ වැඩේදී අපි පාවිච්චි කරන චැනල් 6 මික්සර් එකේ සාමාන්‍යයෙන් අපේ වැඩවලට මේක හොඳටම ඇති. ඊළඟට අපි ගහනවා හයි පවර් ඇම්ප් එක ඉන්කල් what 6000. What 6000 channel 4 amp එක. මේ ඇත්තටම මේක ලෝ පැත්තට හොඳ වේට් එකක් තියෙන ඇම්ප් එකක්. ඉතින් මේක ඕන වැඩකදී බයක් නැතුව දාන්න පුළුවන් හොඳ වේට් එකක් අල්ලන ඇම්ප් එකක්. බය නෑ, ලෙඩ අඩුයි. හොඳම ඇම්ප් එකක්. වෙන වෙන එක එක නම් වලින් ගේන ඇම්ප් වගේ නෙමේ. මේක ඇත්තටම හොඳ බ්‍රෑන්ඩ් එකක් තියෙන ඇම්ප් එකක්. ගන්නවා නම් සුපිරියක් ඇත්තටම කතාව. ඊළඟට ඉතින් අපේ මේ ක්‍රොස්ಓවර් DD 234 SL එක. මේක අපි සාමාන්‍ය සේවියන් වලට අනිවාර්යෙන් මේකේ ලෝ එක ලෝ පැත්ත හදාගන්න මේක අනිවාර්යෙන් ගහන්න ඕනේ. නැත්තම් කෙලින්ම ඔක්කොම වොයිස් පැත්තයි හයිස් මිඩ් ඔක්කොම කලවම් වෙලා යන හින්දා මේකේ ලෝ පැත්ත විතරක් අපි කඩලා සේවියන් වලට දෙනවා. හරිද අපි යාළුවනේ බලමු ඉතින් මොකද්ද සවුන්ඩ් චෙකින් එකේදී. ඕකේ.